හරි හරි අපි නියුමරිකල් එකේ chapter 4 එකේ අපිට තියෙන එක කතා මේකෙදි කරන්න තියෙන අපිට differentiations and integration इंटीग्रेशन है अप्रोक्सीमेट करने की मोक करे पॉइंट එකදී අපි ෆන්ක්ෂන් එකක් ගන්න ෆන්ක්ෂන් එකක් තියෙනවා අපිට ඒ ෆන්ක්ෂන් එකේ මොකක් හරි පොයින්ට් එකකදී ඉන්ටිග්‍රේෂන් ඩිෆරන්ෂියේෂන් එක හොයාගන්න ඕනේ. එතකොට අපි ඒ වගේ ලාවට කරන්නේ මේ මෙයාගේ කුඩා වෙනසක් කරගෙන මෙන්න මේ කියන්නේ දැන් හිතන්නකෝ අපිට ඕනේ අප්‍රොක්සිමේට් කරන්න ෆන්ක්ෂන් එක fx නම් මේ ෆන්ක්ෂන් එකේ මොකක් හරි 1.8 කියන පොයින්ට් එකේදී ඩිෆරන්ෂියේෂන් එක අපිට අප්‍රොක්සිමේට් කරන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ 1.8 ඉඳලා 0.1 0.2 පුළුවන් තරම් කුඩා එකක් 0.1 0.1 ඔය විදිහට ඊට පොඩ්ඩක් එහා පැත්තෙන් හරි මෙහා පැත්තෙන් හරි දින තව පොයින්ට් එකක් අපි සලකනවා. එතකොට ඒ පොයින්ට් එක සලකලා ඒ පොයින්ට් එකට අදාළව ඉරක් ගන්නවා. එතකොට මේ හම්බෙන මේකෙන් හම්බෙන අනුක්‍රමණය අපිට හොයන්න පුළුවන්. මෙන්න මේ මෙතන තියෙන මේ ත්‍රිකෝණේ පාවිච්චි කරලා ඒක tan වගේ අරගෙන අපිට මේ අනුක්‍රමණය හොයන්න පුළුවන්. හරිද? එතකොට ඒ එන අගය 1.8 දී අපි ෆන්ක්ෂන් එකට අප්‍රොක්සිමේට් කරන අගයට ආසන්නයි. හරිද? මේ h කියන එක කුඩා වෙන්න h කියන එක කුඩා වෙන්න ඒ අගය 1.8ට ගොඩක් ආසන්නයි. හරි ඕක තමයි අපි ඩිෆරන්ෂියේෂන් එකේදී කරන්නේ. numerical differentiation. හරි ඉතින් එතකොට අපි ඒක පාවිච්චි කරන සූත්‍රය තමයි x නෝට් සමානයි අවසන් වශයෙන් සමානයි fx නෝට් ධන h ඍණ fx නෝට් දෙදීම h කියන එක. හරිද? මේ එතකොට h කියන එක කුඩා වෙන s කියන accuracy එක වැඩි. ඊට පස්සේ මේකට කියනවා මේ forward මට ඒක කියන නම මතන forward point එක කියන්නේ තව එකක් තියෙනවා අපිට ඕන නම් කියන්නේ මේ පාවිච්චි කරේ x ධන h නේ. ඒකට මේක ලියන්න පුළුවන් fx not ඍණ fx මේ කියන්නේ backward එක පාවිච්චි කරලා ඊට පස්සේ තියෙන මේ point එක පාවිච්චි කරලා ආයෙත් අපිට ලියන්න මේ ක්‍රම දෙක පාවිච්චි කරන්න පුළුවන්. හරිද? හරි. එතකොට මේකේදී දැන් මේක සම්පූර්ණ පාඩමේම මේ ඩිෆරන්ෂියේට් කරන සම්පූර්ණ පාඩමේ පාවිච්චි කරන මෙන්න මේ සෝස්. හරි. මේ අපි දැන් ටයිලර් සීරීස් එක. හරි. මුලින්ම බලමු කොහොමද ටයිලර් සීරීස් එකේ ඩෙරිවේට් කරන්නේ. අපිට first order derivatives ගන්න වෙනවා සමහරවිට second order derivatives ගන්න වෙනවා. ඒ ඔක්කොම derivatives අපි ගන්නේ මෙන්න මේ සූත්‍රය පාවිච්චි කරලා. හරි. අපිට මේක පාවිච්චි කරන ක්‍රම කීපයක් තියෙනවා. මේ ඒකෙන් අපි කරනවා 3 point midpoint කියලා එකක්. හරිද? ඒ කියන්නේ 3 point midpoint එක කියන්නේ මේ දැන් මෙතන අපි සලකලා තියෙන්නේ point දෙකක් කියමුකෝ. හරිද? ඒ වගේ point තුනක් සලකන්න පුළුවන්. ඒ කියන්නේ x not කියන point එකයි x not ධන h කියන point එකයි x not ඍණ h කියන point එක. එතකොට ඒක 3 point එකක්. mid point කියලා කියන්නේ මේ point තුන පාවිච්චි කරනවා කියන එක. හරිද? ඊට පස්සේ ඒ කියන්නේ mid point එකට මේ x not කියන එක set වෙනවා නම් ඒක mid point.
ඊට පස්සේ 3 point n point කියලා එකක් කරනවා. ඒකද අපි කරන්නේ x naught උයි x naught දාන h උයි x naught දාන 2h. හරිද? එතකොට point තුනක් සලකනවා. point තුන n point තුනක් දාන සලකනවා. මේ කෙරෝලේ point තුන. හරිද? ඊට පස්සේ 5 point කියලා එකක් සලකනවා. 5 point mid point නම් එතකොට මේ වගේ පහක්. එතකොට x naught දාන h ඊළඟට x naught දාන 2h x naught දාන x naught 2h ඊට පස්සේ මේ පැත්තෙන් x naught ඍණ h x naught ඍණ 2h කියලා. එතකොට point පහක් සලකනවා. x naught දාන h x naught දාන 2h ඊපස්සේ x naught ඍණ h x naught ඍණ 2h point පහක් පාවිච්චි කරන point පහේ mid point එක වෙන්නේ x naught. එතකොට මේක mid මේක කියන 5 point mid point කියලා. හරිද? ඊට පස්සේ අපිට end point පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ x naught පළවෙනි point එකේ ඉඳලා එතන ඉඳලා point පහ. එතකොට x naught දාන h x naught දාන 2 x naught දාන 3 x naught දාන 4 කියන විදිහට end points පාවිච්චි කරන්න පුළුවන්. ඒක කියන 5 point end point කියලා. හරිද? එතකොට මේවයි සූත්‍ර ගණන් හදන්න දෙනවා නම් ගොඩක් වෙලාවට සූත්‍ර ඩිරයිව් කරන්න වෙනවා මේ ටයිලර් සීරීස් එකෙන්. හරිද? මොකද මේ සූත්‍රේ එන සූත්‍ර ගොඩක් ලොකු එකක් එන්නේ. එක්ක ඔය ගානේ දෙන්න ඕනේ. එහෙම නැත්නම් මේක සාන මතක තියාගන්න අමාරුයි. දැන් මේ වගේ ගන්න මතක තියාගන්න. හරිද? මේ තියෙන්නේ 2 point mid point. මේක ඩේවිඩ් කනේ නම් කරන්න. within forward approximator center within backward approximator backward forward within center approximation මේ තුනම ඩෙරිවේට් කරන්න ඉතින් කරන්න වෙනවා කරනවා ඊපස්සේ within 3 point end point formula if not දෙකයි ඊට පස්සේ ආයෙ දෙන්නේ 5 point mid point එකේ point පාවිච්චි කරනවා. හරි එතකොට මේ හැම එකකම අපි approximate කරනකොට error එකක් එනවා. මෙතන noise කියලා ඒ තියෙන error එක. ඊට පස්සේ මේ h වර්ගය කියලා දාලා මේකේ order එක. මේකේ order එකයි මේකේ order එකයි. So 3 point end points. ඉතින් end point තුනක් පාවිච්චි කරනවා. h දෙකයි h කියන end point තුන පාවිච්චි කරනවා. හරි මේ දින එක ඩෙරිවේට් කරලා තියෙන විදිහ මම මේ ඩෙරිවේට් කරන විදිහ කියනවා. හරි අපි හිතමු ටයිලර් සීරීස් එකක් x කියන ටයිලර් සීරීස් එක fx කියන ෆන්ක්ෂන් එක ටයිලර් සීරීස් එකක් විතරක් කියනවා අපිට ලියන්න පුළුවන් x ඍණ x naught ගේ බිඳුවේ බලයටදී බිඳුවේ ක්‍රමානුරූපිත f ගේ බිඳුවෙනි අවකලන ඒක අවකලනයක් නැහැ කියන්නේ හරිද ඊට පස්සේ ධන x ඍණ x naught ගේ පළවෙනි බලය වෙදී මේකේ ක්‍රමානුරූපිතය f dash x ධන ඊට පස්සේ x ඍණ x naught ගේ වර්ගයේ බෙදීම දෙකේ ක්‍රමානුරූපිතය f ගේ double dash ඔය විදිහට මේක අනන්තයෙන් යන එක යනවා එතකොට fx කියන එක සමාන වෙනවා fx ධන x ඍණ x naught f dash x sorry x naught ධන x ඍණ
x0 ගේ වර්ගය බෙදීම දෙකකට මාරු විදිය f double dash x ධන x ඍණ x0 ගේ ඝණය බෙදීම 3කට මාරු විදිය f double triple dash x. හරි ඔය දේ තමයි ඔය ගන්න ඉස්සරහට. එතකොට අපි මේකේ දැන් හිතන්නකෝ අපිට ඕනි කෙලිමේ නෝට් ගන්න කියලා. එතකොට මේ x0 x0 ආදේශ කරනවා. හරිද? ඊට පස්සේ අපිට ඕනි x0 ධන h කියලා ඔන්න ඒක ආදේශ කරනවා. එතකොට x0 ධන h වෙනවා ධන x0 ධන h ඍණ x0 f dash x0 මෙතන x0 x0 එන්නේ ඊළඟට ධන x0 ධන h ඍණ x0 බෙදීම දෙකේ ක්‍රමානුරූපිත double dash x0. හරි එතකොට අපිට එනවා මෙතනත් f0 හරි එතකොට අපිට එනවා x0 ධන h සමානයි f x0 ධන මෙතන x0 කැපිලා h ඉතුරු වෙනවා f dash x0 මෙතන x0 කැපිලා h වර්ගය දෙකේ ක්‍රමානුරූපිත f double dash x0. හරි ප්ලස් එතකොට මේක අනන්ත වෙනවා යනවා. හරි දැන් හිතන්න අපිට ඕනි f dash උත්තර ගන්න කියලා. මම මේකේ f dash උත්තර කරනවා. මේ මෙතන යා ගන්න තියෙනවා. මේ කැලේ මම ඔය h කියලා ගන්නවා. නපොඩ. ඒ කැලේ එහෙම තියලා මම මෙතනින් f dash උත්තර කරනවා. f dash එතන fx0 ධන h ඍණ fx0 මේ ඉස්සරහින් h කින් බෙදනවා සමානයි f dash x0. හරිද? එතකොට මේවත් මේ ඉතුරු කැලේ වලත් h එක අයින් වෙනවා. එතකොට s බෙදීම දෙකේ ක්‍රමානුරූපිත double dash x0 ධන ඉස්සරහට යනවා. හරි එතකොට අපිට මේකේ ගන්න පුළුවන් error එක වෙන්නේ මෙන්න මේක. ඒ කියන්නේ error එකක් එනවනේ මොනවා කරා. එතකොට මේ එන error එක එන්නේ මෙන්න මේ කැලේ. එතකොට ඒක h මත depend වෙනවා කියලා ගන්න. හරි එතකොට අපිට ආසන්න වශයෙන් ලියන්න පුළුවන් f dash x0 කියන එක න ආසන්න වශයෙන් x0 ධන h ඍණ x0 බෙදීම h කියලා අපිට ලියන්න පුළුවන්. හරි හරි ඕක තමයි ඕක ඩෙරිවේෂන් එක. ඊට පස්සේ දැන් මේ තියෙන forward approximation එක. ඊට පස්සේ ඔන්න අපිට backward approximation එක කරන්න පුළුවන්. එතකොට backward approximation එකේදී අර අරගනවා. මේකේදී x0 ධන x ඍණ x0 x ऋण x0 के वर्ग है එතකොට අපි මේකේ x0 ආදේශ කරනවා x0 h එතකොට මෙතනට x0 ऋण h ආදේශ කරනවා ऋण h ඉතුරු වෙන්නේ මෙතන ऋण h එක වර්ග කරනවා h වර්ග දෙන එකයි तारीख क्लियर ना मेरे तो ऋण h करने हैं और इधर अनंत ना हर ये तो बड़ा
මේකෙන් අපිට එනවා මේකෙන් අපි හිතමු මේකේ f dash අපිට උත්තර ගන්නවා කියලා. එතකොට f dash x not සමාන වෙනවා x not ඍණ h ඍණ h ඍණ f x not බෙදීම ඍණ h. හරි මේ ඉතුරු කෑල්ල කොහොමද තියෙනවා? ඒ කෑල්ල මෙතන තියෙනවා. හරිද? එතකොට fx not ඍණ fx not ඍණ h බෙදීම h. හරි. මේක තමයි එතකොට backward approximation. හරි ඊට පස්සේ අපිට derive කරන්න යනවා midpoint midpoint approximation. midpoint එක කියන්නේ තියෙනෝනේ x not ඍණ h උයි x not ධන h කියන පොතුනම තියෙනවා. හරි center approximation වෙන්නේ කියන්නේ. හරි එතකොට දැන් අපි කලින් උඩලිය සූත්‍ර දෙක තියෙන්නේ. මෙන්න මේ සූත්‍රයයි මේ සූත්‍රයයි ඊට කලින් අපි ලියව සූත්‍රය. මෙන්න මේ සූත්‍රය. ඔය සූත්‍ර දෙක පාවිච්චි කරලා මේ අපි ලියන්න හදන්නේ ඊළඟ. දැන් මේකයි x not ධන h කියන එක නා සමානයි x not ධන h f dash x not ධන h වර්ග මේ දෙකයි double dash x not ධන h ගණය තුනේ f triple dash x not x not ऋण h समान है x not ऋण h f dash x not then h dash හරි ඊට පස්සේ මේ දෙක එකතු කරලා අපිට මේකෙන් ගන්න ඕනි f dash හරිද මේක f dash ගන්නවා පළවෙනි එකෙන් දෙවෙනි එක අඩු කරන්න ඕනේ. f dash ගන්න. x not ධන h ඍණ f x not ඍණ h. එතකොට මේකේ මෙන්න මේ පද වලට මේ පද ලැබෙනවා. මේ එතකොට ඍණ තියෙන ඔක්කොම ඉතුරු වෙනවානේ. එතකොට මෙතන f not කැපිලා යනවා. මෙතන දෙකයි h f dash x not ඉතුරු වෙනවා. හරිද? මේ පද දෙක කැපෙනවා. මේක කැපෙනවා. ධන h ගණයේ විදියෙන් 3 2යි. ආයෙ ඉතුරු වෙන්නේ දෙවාරයක් h පස්වෙනි බලයයි. 5යි f ගණයේ 5 ඔය ටික තමයි ඉතුරු වෙන්නේ. හරි. එතකොට මේක දෙකයි ස්කීම් බෙදනවා. එතකොට f dash x not f x not ධන h ඍණ f x not ඍණ h බෙදීම දෙකයි h සමානයි f dash x not. මේ හැම එකක්ම ස්කීම් බෙදනවා. මෙතන එතකොට h වර්ගය. හරිද? එතකොට එරා එකට එන ප්‍රකාශනය ඔක්කොම තියෙන්නේ h වර්ගයේ h වර්ගය තියෙනවා. මෙතන h 4 වෙනි බලය මෙයාගේ h ගණයෙන් එකක් අඩු වුණාම පස්සේ h වර්ගය මෙතන h 5න් එකක් අඩු වෙන h 4. ඔය විදිහට h වර්ගයේම තියෙන මේ එරා එකේ. හරි. ඔය දින සෙන්ටර් අප්‍රොක්සිමේෂන් එක. ඊළඟට අපිට කියනවා ගත්ත
second derivative එක ගන්න එක. දැන් මේ අපි ගත්තේ first derivative එකේ approximation එක. එතකොට අපිට second derivative එකේ approximation එක ගන්න මොකක්ද කරන්නේ? මේ ගත්ත පළවෙනි සමීකරණය දෙවෙනි පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය එකතු කරා නම් හරියට. ඒකේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය එකතු කරලා. එතන බලන්න fx not ධන h ධන x not ඍණ h සමානයි. එතකොට අපිට 2x not ධන දෙකයි h වර්ගය දෙකේ ක්‍රමාරෝපිතය f double dash x not ධන දෙකයි h ගණයට කැපෙනවා 4 ඉතුරු වෙනවා 4 ක්‍රමාරෝපිතය f 4යි x not. හරි එතකොට අපිට මේකේ උත්තර ගන්න ඕනේ f double dash x not ධන h ධන h දෙකයි fx not බෙදීම මේ ආගේ දෙක ක්‍රමාරෝපිතය කියන්නේ දෙකයි ඒතකොට දෙක කැපිලා h වර්ගය තුන f double dash x not ධන h වර්ගයෙන් බෙදුවාන් පස්සේ මෙතනත් h වර්ගයේ එරර් එකක් තමයි කෝඩ් එක දෙකක් වෙන එරර් එකක් තමයි මෙතනත්. හරි ඔය තියන්නේ f double dash के approximation. මේකට කියනවා අපි 3 point midpoint කියලා. බලන්න 3 point end points formula. Within 3 point, end point, 5 point, midpoint. Make f dash dot don't take f dash dot f double dash dot अरे थोड़ा गाना देवरे गाना बोला है ये गाना ठीक करना mungkin hal yang 3 point midpoint 1 point midpoint 3 point end point 3 point midpoint adalah dekat center approximation dan forward approximation backward approximation bila අපිට කියනවා එතකොට අපි කරන්න ඕනේ ට්‍රයිල් සීරීස් එක ලියාගෙන ඉන්නලා මේක ඒක එකතු කරලා අඩු කරලා දැන් මේ මූලික දාසනා කොහොමද තව ඉස්සරහට ට්‍රේනින් කරලා කරලා කමෙන්ට් එක සර්ච් කරලා බලන්න කරන්න මේවා මොකද තේරුම් වෙලා අපරාධ. හරි ඊට පස්සේ මේ ඉන්ටිග්‍රේෂන් දෙන්නේ. එතකොට මේ ගණන් හදන කියන්නේ මේ කියන්නේ කෙලින්ම ආදේශ කරලා සුළු කරන්න නෙවෙයි. එතකොට මේක දන්නව නම් ඊටු ටික ආදේශ කරන්න පුළුවන් නේද? මේකේ අන්තිමට නම් ගණනක් හදන්න. හරි ඊට පස්සේ ඊළඟට තියෙන numerical integration.
හරි එතකොට අපිට මුලින්ම හම්බෙන්නේ මේ trapezoidal rule එක. හරිද? එතකොට මේකද අපි කරන්නේ ෆන්ක්ෂන් එකක් අරගෙන ඒකේ දන්න AB කියන පොයින්ට් එකක් අරහා කෙලින්ම සරල රේඛීය රේඛාවක් ගහලා ඉවරලා ඒකට වර්ගඵලය හොයනවා. ඒ සරල රේඛාව යට තියෙන වර්ගඵලය හොයනවා. හරිද? එතකොට අපි ඒකේ පොඩි ඩෙරිවේෂන් එකක් කරනවා. දැන් හිතන්නකෝ මේ තින්නේ A පොයින්ට් එක මේ තියෙන B පොයින්ට් එකකින් තොරව තියෙන ෆන්ක්ෂන් එක කියලා ගත්තා. මෙතනින් අපිට හම්බෙනවා FB මෙතනින් හම්බෙනවා FA. හරි එතකොට අපි කරන්න කෙලින්ම මේ පොයින්ට් එකයි යට ඉරක් ගහලා මේකේ යට තියෙන වර්ගඵලය තමයි. හරි එතකොට මේක සරලව නිකන් ගත්තොත් එහෙම මෙතන ඉන්නේ 3BC එකක වර්ගඵලය. මේකේ ඒරියා එක අපිට එනවා භාගයක් සමාන්තර භාගවල එකතු කියන්නේ FA ධන FB බෙදීම 2යි ගුණ කිරීම ලම්බ අක්ෂ වෙන්නේ ඒරියා. sorry බීඩිනේ. හරිද? ඕක තමයි මේ trapezoidal rule එකේ පාවිච්චි කරන සූත්‍රය. හරිද? මේක මේ සූත්‍රය අපිට ගන්න පුළුවන් මේ ඉන්ටිග්‍රේට් කරලා සාමාන්‍ය ඔප්පු කරන්නේ කිව්වොත් එහෙම මේ trapezoidal rule එක. එතකොට මේක මෙහෙම කරන්නේ. මේ ඉන්ටිග්‍රේට් කරලා පෙන්නන්න ඕනේ. හරි මම ඉන්ටිග්‍රේෂන් එක කරලා මෙතනදී මේ පාවිච්චි කරන්නේ නිව්ටන් ඩිවයිඩඩ් ඩිෆරන්ස් මෙතන. හරි ඒ කියන්නේ අපි මෙතන මොකක් හරි පොලිනෝමියල් එකක් නේ අප්‍රොක්සිමේට් කරන්න මේ ගන්න සරල රේඛාව. එතකොට ඒ ගන්න සරල රේඛාව අප්‍රොක්සිමේට් කරන්නේ නිව්ටන් ඩිවයිඩඩ් ඩිෆරන්ස් ෆෝමියුලාස් පාවිච්චි කරලා තමයි කරන්නේ. හරි අපි කරලා බලමු කොහොමද කියලා. එතකොට දැන් හිතන්න ෆන්ක්ෂන් එක තියෙනවා අපි දන්න පොයින්ට් එක A අනිත් පොයින්ට් එක B. හරි එතකොට මම කරන්නේ මේකින් මුලින්ම අපි අප්‍රොක්සිමේට් කරන පොලිනෝමියල් එක ලියා ගන්න සරල රේඛාවට. එතකොට පොලිනෝමියල් එක ගන්න px කියලා. එතකොට c0 දන c1 x ඍණ x0 දැන් මේක x0 එන්නේ පළවෙනි එක න x0 කියන්නේ එතකොට a. හරිද? මොන වගේ ගන්නවා. එතකොට මම මේක ඉන්ටිග්‍රේට් කරනවා මේකේ C0 කියන්නේ කවුද? C0 කියන්නේ FA කියන කෙනා. හරිද? එතකොට C2 කියලා කියන්නේ FB ඍණ FA බෙදීම B ඍණ A C2 කියන්නේ. ඊළඟට එතකොට මේක මම පාවිච්චි කරලා ඉන්ටිග්‍රේට් කරනවා. ඉන්ටිග්‍රේෂන් එක එතකොට ඉන්ටිග්‍රේෂන් A to B fx dx කියන එක ආසන්න වශයෙන් සමානයි ඉන්ටිග්‍රේෂන් of A to B px කියන පොලිනෝමියල් එක. හරි A to B px කියන්නේ එතකොට c0 ධන c1 x ඍණ a dx. හරි මෙතන නම් පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරන්නම්. x ඍණ a සමානයි t කියලා මම ආදේශ කරනවා. එතකොට dx සමානයි dt වෙනවා. ඊළඟට x සමානයි a විට t සමානයි 0යි x සමානයි b විට
t සමානයි b ඍණ a. හරි. එතකොට මම මේක රීප්ලේස් කරනවා 0 to b ඍණ a c0 ධන c1 t dt කියලා. හරි. ඊට පස්සේ එතකොට මේක c0 t ධන c1 t වර්ග බෙදීම 2යි. 0 to b ඍණ a. එතන මෙතනින් අපි යනවා c0 b ඍණ a ධන c1 b ඍණ a වර්ගය බෙදීම 2යි. හරි. ඊළඟට c0 කියන්නේ fa ට fa b ඍණ a වෙනවා. b ඍණ fa බෙදීම b ඍණ a වෙනවා. b ඍණ a වර්ගය බෙදීම 2යි. හරි. ඊට පස්සේ මෙතනත් b ඍණ a ඍණ වර්ගය හැපෙනවා. එතකොට b ඍණ a බෙදීම 2යි පොතේ කියලා ලිය ගන්නවා. 2යි fa ඍණ fa ධන fb ඍණ fa. හරි. එතකොට අපිට අවසාන වශයෙන් එනවා b ඍණ a බෙදීම 2යි fa ධන fb. හරි. එතකොට trapezoidal rule එක කියන්නේ ඔක තමයි. හරි. ඔක තමයි කියන්නේ. එතකොට ගණන් වලදී trapezoidal rule එක ගොඩක් කරාට කෙලින් පාවිච්චි කරන්න කියන්නේ. අපිට ඉස්සරහට තමයි කියන්නේ මේක පාවිච්චි කරලා අපි තව එකක් ඩෙරිවේට් කරගන්නවා trapezoidal Simpson කියලා. එහෙම එකක් approximate කරන එක කියන්නේ දැන් මේක අපිට point එකකට approximate කරොත් එහෙම දීලා දෙන interval එකක්. ඒකේ දැන් හිතන්නකෝ 1යි 10යි කියලා AB කියන්නේ. එතකොට මේකේ function එක කෙලින්ම අපි ඉරකට approximate කරත් මෙතන error එක ලොකුයිනේ. මේන error එක ලොකුයි. හරිද? එතකොට ඊළඟට අපි කරන්නේ මේ දීලා තියෙන interval එක sub interval වලට කඩනවා. interval වලට කඩලා ඊට පස්සේ approximate කරනවා. එතකොට එන error එක පොඩ්ඩක් අඩු වෙනවා. හරි. ඒ වගේ එකක් අපිට ඉස්සරහට හම්බ වෙනවා. හරි. ඊළඟට මම කරන්නම් හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ Simpson rule එක. මේකෙදි වෙන්නේ a e කියලා අරගෙන function එකේ b අතර යනවා. මේකේ අපි තව point එකක් කරනවා a ධන b බෙදීම 2යි කියලා තව point එකක් කරනවා. හරි. ඊට පස්සේ මේ point තුන පාවිච්චි කරලා මේ point තුන අතර Newton divided difference formula එක පාවිච්චි කරලා අපි මේ quadratic polynomial එක approximate කරනවා. හරිද? එතකොට අපි ඒකේ බලමු integration එක කොහොමද කියලා. ඒක අපි ඒකේ integration එක යන්නේ fx කියන එක a to b dx කියන එක ආසන්න වශයෙන් සමානයි a to b dx dx. එතකොට මේකේ මේ px කියන එක px කියන්නේ c0 ධන c1 x ඍණ a ධන c2 x ඍණ a x ඍණ c කියලා. හරි. ඊට පස්සේ අපි බලමු මේකේ c a d c නේ fa fb fc divided difference එක අපි හොයාගමු. මොනවද මේ c1 කියන්නේ fa
plus f බීරණ fa බීරණ a එයා c1 fc sorry මෙතන c p f b හේතු දැන් මිඩ් පොයින්ට් එක නේ c වෙන්නේ. එතකොට FC FC C එක මෙයා තමයි C1 වෙන්නේ. ඊට පස්සේ B C මෙයා ඊටසේ මේ දෙන්න එක අනුකර ගන්නවා FC බෙදීම B C FC ऋण FA බෙදීම C ऋण A ඒක බෙදනවා B ऋण A එකෙන්. හරි ඊට පස්සේ බලමු මේ B ऋण C කියන්නේ කොහොමද? B ऋण C කියන්නේ C ධන C කියන්නේ B ऋण A බෙදීම 2යි. B ධන A ධන B බෙදීම 2යි. එතකොට එතන එනවා B ऋण A බෙදීම 2යි. ඊට පස්සේ A ऋण C කියන්නේ C ऋण A කියන්නේ A ධන B බෙදීම 2යි ඍණ A. එතකොට නම් අපිට B ඍණ A බෙදීම 2යි. හරි එතකොට අපිට මේ එන්නේ C2 නේ. එතකොට C2 කියන්නේ එතකොට F B ऋण FC බෙදීම B ऋण C කියන්නේ B ऋण A බෙදීම 2යි. ඊපස්සේ F C ऋण FA බෙදීම B ऋण A බෙදීම 2යි. මේක තමයි B ऋण A කින් බෙදන්නේ. එතකොට අපිට යනවා FB ධන FA ऋण 2යි FC බෙදීම 2යි B ऋण A ගේ වර්ගය කියලා. හරි. එතකොට දැන් අපි හොයාගත්තා C1 C2 ඔක්කොම හොයාගත්තා. දැන් අපි බලමු Px කියන එක නම් ගන්න ගමු. අනිතල A to B C0 C1 x ऋण A ධන C2 x ऋण A x ऋण C නේ. මම මේ ආදේශයක් කරනවා x ऋण A සමාන D කියලා. එතකොට dx සමාන dt වෙනවා. x සමාන A විට d සමාන b වෙයි. x සමාන b විට d සමාන b වෙයි. ඊට පස්සේ එතකොට අපිට තියෙන්නේ C0 b ऋण A C0 ධන C1 d ධන C2 d මෙතන x වෙනුවට d ධන A ऋण C වෙනවා. dt එතකොට අපිට C0 to B ऋण A C0 C1t C2t මෙතන t ගෙන් වැඩි කරනවා t වර්ගය ධන මෙතන C ඍණ A කියලා කියන්නේ C ඍණ A කියන්නේ ඍණ B ඍණ A බෙදීම 2යි කිය. මෙයාට එන්නේ ඍණ B ඍණ A බෙදීම 2යි. හරි එතකොට ආයමත් t ගෙන් වැඩි වෙනවා dt වෙනවා.
පස්සේ c0 t ධන c1 t වර්ග විදිහට 2යි ධන c2 t ඝනය විදිහට 3යි b ඍණ a විදිහට 2යි t වර්ග විදිහට 2යි. එතකොට මෙන්න 0 to b ඍණ a c0 b ඍණ a c1 b ඍණ a විදිහට 2 වර්ගය c3 b ඍණ a ගේ ඝනය විදිහට 3යි. b ඍණ a b ඍණ a ගේ වර්ගය විදිහට 4යි. ප්‍රශ්නවා b ඍණ a පොදුයි c0 c1 b ඍණ a විදිහට 2යි c3 12යි b ඍණ a ගේ ඝනය කියලා. ඊට පස්සේ අපි ආදේශ කරමු මේකට fc කියන්නේ fa fc not not කියන්නේ ca c1 කියන්නේ fc න fa බෙදීම c න a නේ c න a කියන්නේ b න a බෙදීම 2යි. ඊටසේ b න a බෙදීම 2යි එයාට අපිට යන දෙක. ඊට පස්සේ c2 කියලා කියන්නේ sorry c2 කියලා කියන්නේ fa ධන fb ඍණ f2යි fc දෙකයි b ඍණ a ගේ වර්ගය. මෙතන b ඍණ a ගේ වර්ගයක් තියෙනවා. b ඍණ a ගේ වර්ගය අර තව 12ක් තියෙනවා. b ඍණ a ගේ වර්ගය දෙන 12. ඊට පස්සේ එතකොට b ඍණ a මේකෙත් b ඍණ a ගේ වර්ගයට b ඍණ a ගේ වර්ගය අයින් වෙනවා. ඊට පස්සේ මේ දෙකට මෙයා කැපෙන 6යි. ඊළඟට මෙතනින් එන මේ fa ට මේ fa අයින් වෙනවා. ඊට පස්සේ මෙතන fc ධන fa ධන fb එන්න 2යි fc බෙදීම 6යි කියලා එනවා. එතකොට අපිට ෆයිනල් ආන්සර් එක එනවා b ඍණ a බෙදීම 6යි a ධන 4යි fc ධන fb කියලා. හරි. එතකොට ඔය දෙන්නේ සිම්ප්සන් රූල් එකෙන් අපිට හම්බෙන ෆන්ක්ෂන් එක. හරි. ඊට පස්සේ මේකත් අපි එතකොට ආදේශ කරලා යනවා b ඍණ a fa ධන 4යි a ධන b විදිහම 2යි fb. හරි. ඊට පස්සේ මේකෙත් දැන් අපි සාමාන්‍යයෙන් පොයින්ට් දෙකකට මේ වැඩේ කරන්නේ නැහැ. පොයින්ට් අපිට ගොඩක් හම්බ වෙනවානේ. නෑ සර් පොයින්ට් දෙකකට කියන්නේ දැන් ගන්න a b කියනවා මේ පරාසය ගොඩක් ලොකු වෙනනම් මේ අප්‍රොක්සිමේෂන් එක සෑහෙන මේ කියන්නේ මේකේ error එක වැඩි නම් සෑහෙන. එතකොට මේකද අපි කරන්නේ a b කියන එක නා කොටස් n ප්‍රමාණයකට ආයි කඩලා ඉවර වෙලා කොටස් n ප්‍රමාණයට කඩලා දැන් මෙතන a නෝඩ් නම් මෙතන මම ගන්නවා x1 x2 x3 x4 x5 x5 x6 ඔහොම එනවා. ඇවිල්ලා මේකේ a නෝඩ් මම ගන්නවා sorry a කියන එක ගන්නවා x නෝඩ් කියලා. හරිද? b කියන්නේ xn නේ. එතකොට මේකේ a ඒ කියන්නේ x නෝටුයි x1 යි x2 යි.
හරි. එතකොට මම මේකේ x1 කියන එක කෙනා ගන්නවා c කියන පොයින්ට් එක විදියට. ඒ කියන්නේ මේ සූත්‍රෙත් එක්ක බලුවොත් මේ සූත්‍රෙත් එක්ක බලුවොත් එහෙම x0 x1 x2 කියන පොයින්ට් තුනක් අරගෙන ඒ පොයින්ට් එකේ x0 කියන පොයින්ට් එක ගන්නවා මම a ලක්ෂය විදියට. ඊට පස්සේ x1 කියන එක කෙනා ගන්නවා c ලක්ෂය විදියට, x2 කියන එක කෙනා ගන්නවා b ලක්ෂය විදියට. හරිද? ඊට පස්සේ දැන් පළවෙනි පොයින්ට් එක නෝනගත්තා. ඊට පස්සේ ආයමත් x2 x3 x4 කියන පොයින්ට් තුන ගන්නවා. ඒකෙන් මම ගන්නවා x2 කියන එක කෙනා a විදියට ගන්නවා, f4 කියන එක කෙනා b විදියට ගන්නවා, f3 කියන එක කෙනා c විදියට ගන්නවා. ඔය විදියට සලකලා මේ කොටස් වලට අරගෙන මේ එකතු කරලා ගන්න. හරිද? ඕක තමයි ඊළඟට අපි කරන වැඩේ. හරි. මම ඒක එතනට එන්නම්. හරිද? ඊට කලින් මේක මම තාඩේ පැහැදිලි කරන්න ඉස්සරහදී නම් මේ නිකන් මේ අදහසක් දුන්නේ ඊළඟට අපි දෙන මේ කියන්නේ ඊළඟට තියෙන්නේ composite trapezoidal rule. හරිද? composite trapezoidal rule එක. දැන් අපි කලින් trapezoidal rule එකේදී කතා කරනකොට trapezoidal rule එකේදී කතා කරා මේ කෙලිම පොයින්ට් දෙකක් අරගත්තා. ඒ පොයින්ට් දෙක f a දන f b බෙදීම දෙක b ඍණ a කියලා කෙලින්ම ඒ දෙක අතර ඉන්ටිග්‍රේෂන් එක ගත්තා. කෙලින් ඉරක් ගහලා. හරිද? ඊට පස්සේ අපි දැන් composite trapezoidal rule එකේදී කරන්නේ අපිට දීලා තියෙන ඉන්ටර්වල් එක සබ් ඉන්ටර්වල්ස් වලට කඩනවා. හරිද? a b කියලා දීලා ඉන්ටර්වල් එක අපි හිතමු සබ් ඉන්ටර්වල් පහකට කඩනවා කියලා. සබ් ඉන්ටර්වල් පහකට කඩලා ඉවරලා ඊට පස්සේ මේ අතර මේ අපි දාන trapezoidal rule එක මේ හැම ලක්ෂයක. හරි. ඊට පස්සේ ඉන්ටිග්‍රේෂන්. එතකොට මේ ඉන්ටිග්‍රේෂන් එක ටිකක් අර කෙලින්ම trapezoidal rule එක දාන වලට සෑහෙන්න සාර්ථකයි. හරිද? දැන් හිතන්නකෝ අපි trapezoidal rule එකේදී මේ වගේ ෆන්ක්ෂන් එකක් විතර ඔය වගේ ෆන්ක්ෂන් එකක් කෙලින්ම මේ පොයින්ට් දෙක ඉරක් කියලා අරගෙන trapezoidal rule එකේ හදන්න. එතකොට මේක එර එක ගොඩක් වැඩි. හැබැයි අපි මේක සබ් ඉන්ටර්වල් වලට හදලා ඊට පස්සේ වෙනම අරගත්තොත් මේකේ එර එක සෑහෙන දුරකට අඩු වෙනවා. හරිද? ඒක තමයි මේ composite trapezoidal rule එකේ තියෙන වාසිය. හරි. එතකොට අපි බලමු කොහොමද ඒක එන්නේ කියලා. හරි. මම ගන්නවා මේ විදිහට x0 x1 x2 x3 x5 x4 xn එනකම්. හරිද? එතකොට අපිට දීලා තියෙන ඉන්ටර්වල් එක තමයි a සහ b. හරිද? මේ a b කියන ඉන්ටර්වල් එකේ a කියන්නේ x0 වෙනවා, b කියන්නේ xn වෙනවා. ඒතර මේ අතර පොයින්ට් එතකොට සම්පූර්ණ මෙතන ඉඳලා මෙතෙන් x1 ඉඳලා x2 x3 වෙනකම්ම n ප්‍රමාණයක් තියෙනවා. x0 එකත් එක්ක n දන එකක් තියෙනවා. එතකොට සම්පූර්ණ පොයින්ට් n දන එකක් තියෙනවා. ඒකෙන් දෙපැත්ත කෙරවල දෙක අයින් කරාම මැද තියෙනවා n ඍණ එකක්. පොයින්ට් n ඍණ එකක් තියෙනවා. එතකොට මම මේක කරන වැඩේ මොකද්ද? x0යි x1යි x1යි x2යි x2යි x3 x3 x4 අතර මේ trapezoidal rule එක දාගෙන ගිහලා ටික ඔක්කොම එකතු කරා. හරි. එතකොට මේ බලන්න එතකොට මෙතන ඉන්ටිග්‍රේෂන් එක a to b fx dx කියන එක ආසන්න වශයෙන් සමාන වෙනවා
integration of x0 to x1 හරිද x0 to x1 මෙතන මම ගන්න px මෙතන මේ අතර තියෙන පොලිනොමියල් එක p1x කරගන්නවා px ඊළඟට x1 to x2 කියන රේන්ජ් එකේ p2x dx x2 to x3 කියන රේන්ජ් එකේ ඔය විදිහට එකතු කරගෙන n වෙනකම් යනවා. හරි. එතකොට මට පළවෙනි කෙනාගේ ලියන්න පුළුවන් fx0 ගන්න fx1 බෙදීම 2යි x1 වෙන x0 දෙවෙනි කෙනාගේ ලියන්න පුළුවන් x1 x2 බෙදීම 2යි x2 වෙන x1 ඔය විදිහට එනකම් ලියන්න පුළුවන්. හරිද? එතකොට මම මේක සිග්මා ලකුණක් අතුලට දාගන්නවා. හැම එකටම දෙකකුයි භාගයයි. හරිද? භාගයයි. එතකොට පළවෙනි is not එක තියෙනවා. ඊට පස්සේ ආයම not ධන fx1 වෙන x1 වෙන x0 ඕක අනන්ත වෙනකම් යනවා. හරිද? ඊළඟට බලන්න මේ මෙතන x1 වෙන x0 කියන්නේ කවුද? දැන් අපි මේ ඉන්ටර්වල් එකේ a b කියන ඉන්ටර්වල් එකට අපි කඩලා තියෙන්නේ. හරිද? x1 x2 x3 කියලා. එතකොට මේ තියෙන හැම ඉන්ටර්වල් එකක්ම සමාන සබ් ඉන්ටර්වල්ස්. මේ ඉන්ටර්වල් එක කඩන්න අපි සමාන සබ් ඉන්ටර්වල්. එතකොට x1 වෙන x0 කියන එක කෙනයි x2 වෙන x1 කියන එක කෙනයි සමානයි. හරිද? එහෙනම් මෙන්න මෙයා අතර දුර h නම් ඊළඟ කෙනා අතර දුරත් h. හරිද? එතකොට h කියන එක කෙනා සමානයි. සබ් ඉන්ටර්වල් එක b රින a බෙදනවා අපි දැන් n කොටස් වලට බෙදනවා n බෙදුවා සබ් ඉන්ටර්වල් එක n ගෙන් බෙදුවා මේක සමානවා මේ එක කොටසක n දුරට. හරි සබ් ඉන්ටර්වල් එක බෙදුවම 1යි 2යි කියලා. එතකොට අපි කොටස් පහකට බෙදනවා නම් දෙක රින එක බෙදීම කොටස් පහ. එතකොට 1ට පහ h කියන්නේ 1ට පහ සමාන සබ් ඉන්ටර්වල් සබ් ඉන්ටර්වල් එක දිග වෙන්නේ 1ට පහ. ඒ වගේ හරිද? එතකොට මෙතන අපිට එනවා x1 and x2 මම ගන්නවා x1 and x not සමාන h කියලා. එතකොට එනවා මට භාගයයි fx0 ධන fx1 හරි මෙතන h තියෙනවා i fx1 ධන fx2 මේකෙත් h ගෙන් වැඩි වෙනවා දැන් ඔහොම ඉස්සරහට යනවා. එතන මේකේ h පොදුයි h බෙදීම 2යි සිග්මා fx0 හරිද? දැන් බලන්න හැමතිස්සෙම fx1 කියන එක කියන මේ දෙපාරක් එකතු වෙලා. හරිද? ඊට පස්සේ ආයෙ මෙතනත් ආයෙ මෙතනින් එහා පැත්තට එන එකත් f2 ආයෙ ලියනවා. එතකොට f2 කියන එක තව පාරක් එකතු වෙනවා. හරිද? එතකොට f0යි fnයි හරි. මෙතන මැද්ද තියෙන දේ ඔක්කොම දෙපාර එකතු වෙනවා. කෙරවල තියෙන දෙක විතරයි ඉතුරු වෙන්නේ. f0 විතර වෙනවා අන්තිම කෙරවලෙන් fn ඉතුරු වෙනවා. හරිද? එතකොට මැද්ද තියෙන ඒවා ඔක්කොම දෙපාරක් එකතු වෙනවා. සිග්මා ධන 2යි fx1 ධන 2යි fx2 අන්තිමට xn කියන එක කෙනා වෙනකන් එකතු වෙනවා. xn එක කෙනා මේ දෙකෙන් වැඩි වෙන්නේ. හරි ඊට පස්සේ h බෙදීම 2යි සිග්මා fx0 ධන 2යි i සිග්මා ලකුණක් දානවා i equals 1 to n minus 1 xi ධන xn. ඕක තමයි
composite trapezoid rule again. එතකොට HP දීම දෙකයි sigma මම ගන්නවා F node කියනවාද F node කියන්නේ A කියන කෙනා A interval එකේ පළවෙනි වලට ගන්න එක්කෙනා. එතකොට සමාන එකේ ඉඳලා n වෙන එක දක්වා Fi. Fn කියන්නේ එතකොට B. හරිද? ඔක තමයි composite trapezoid rule එක. ඊට පස්සේ මේකේ මේ xi කියන්නේ කවුද? xi කියන්නේ කවුද? xi කියන්නේ a ධන h hi කියන්නේ i සමානයි අපි හිතමු i සමානයි 1 දී i සමානයි 2 දී x1 කියන්නේ x1 කියන්නේ a ධන h නේ. ඔය විදිහට ඒ කියන්නේ ඉන්ටර්වල් එකේ එකතු වෙවි යන x1 x2 x3 x4 එදී ඒ කියන්නේ මේ x node කියන්නේ a නේ. එතන මේ දුර h නම් එතකොට x1 කියලා කියන්නේ කවුද? a ධන h කියන්නේ මෙන්න මේ දුරනේ. එතකොට x2 කියන්නේ a ධන 2h. ඒ විදිහට එකතු වෙවි යනවා. හරි ඊළඟට අපි composite Simpson එක. එතකොට මේකෙදි ඉන්නේ fx කියන එක කෙනා approximate කරනවා. sub interval වල composite Simpson rule එක පාවිච්චි කරනවා. හරිද? එතකොට දැන් මේකේ කලින්ගේ මේ px කියන polynomial එකට ගත්තේ අපි fa ධන fb බෙදීම 2යි b ධන a නේ. ඒ trapezoid rule එකනේ. එතකොට මේකේ අපි ගන්නවා මම x not to xn කියන. හරිද? මේක x not කියන්නේ a b. එතකොට මෙතන x පින්වල x1 p1x x1 ඉඳලා මෙතන මේ අපි අර පොයින්ට් තුනක් සලකනවා. ඒ කියන්නේ මෙතනදී Simpson rule එකේදී මෙයා a මෙයා b මෙයා x1 x2 x3 ඔහොමනේ. එතකොට මේකේ අපි ගන්නෙ මෙන්න මේ x0 යි x2 යි අතර. හරිද? x0 යි x3 අතර මෙන්න මේ පොයින්ට් තුනම සලකනවා. මෙන්න මේ පොයින්ට් තුන අතර තමයි අපි මේ Simpson rule එක දාන්නේ. හරිද? එතකොට මෙයා අර දැන් Simpson rule එකේ අපි ලියන්න කොහොමද? fa ධන 4යි fc ධන fb පීරින a බෙදීම 6නේ. ඕකේ c කියන එක වෙන්නේ මෙන්න මේ x1 මැද තියෙන එක නා x2 x4 අතර x3. හරිද? ඊට පස්සේ x5 x6 s4 x6 අතර x5 ඔය විදිහට එකක් කර එකක් තමයි c වෙන්නේ. හරිද? a වෙන්නේ එතකොට මේ පළවෙනි පොයින්ට් එක. a වෙන්නේ x2 x0 x ඔය විදිහට. හරිද? අපි බලමු එක තේරෙයි. එතකොට පොයින්ට් තුනක් අතර හැම තුනක් අතරම තමයි මේ Simpson rule එක apply කරන්නේ. එතකොට මෙතන p1 කියන එක න x0 ඉඳලා x2 වෙනකම් මෙයා x2 ඉඳලා x4 වෙනකම්
මෙතන x4 ඉඳලා x6 වෙනකම් හරි ඔහොම එන්නකම් යනවා ඊළඟට එතකොට අපි බලමු මේකේ p1 එක කෙනා ලියලා p1 කියන්නේ x0 ඉඳලා x2 ට x0 ධන f2 ධන 4යි මෙතනට එන්නේ f0 f2 අතර තියෙන පොයින්ට් එක. ඒ කියන්නේ හරි මැද තියෙන්නේ f1. එහෙනම් f1. සර් මේ දැන් approximate කරලා. හරිද? ඒ කියන්නේ මෙයා විසඳුවාට පස්සේනේ මේක එන්නේ. මෙයා විසඳුවාට පස්සේ මේක එන්නේ. හරි ඊට පස්සේ ප්ලස් ඊළඟට ඔය විදිහට ඉතුරු පොයින්ට් එක ඔක්කොම එකතු කරගෙන යනවා. x2 ධන x4 ධන x3 හතර වාර ධන ඊට පස්සේ f4 fx6 ධන 4යි f මේ දෙන්න අතර තියෙන 5 ඔය විදිහට එන්න ගම එකතු වෙනවා. එතකොට මේක අපි සිග්මා ලකුණක් ඇතුළට ගෙනාවොත් මේකේ මේ x0 වෙන x1 බෙදීම 6 කියන ගෙනනේ. ඒක එනවනේ අපි සිම්ප්සන් රූල් එකේ අපි කියලානේ. නේ. හරි. එතකොට මේ හැම එකේම ඒ කියන x තන ඉන්නෝනේ x2 රින x4 රින x2 බෙදීම 6. මෙතනත් x6 රින x4 බෙදීම 6. හරි ඊට පස්සේ මෙතන හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි මේක කොටස් n වලට බෙදලා කියමුකෝ. කොටස් n වලට බෙදුවාන් පස්සේ අපිට එන්නේ මේ කියන්නේ සබ් ඉන්ටර්වල් දෙකක් කියන්නේ. දැන් a b කියන එක කෙනා කොටස් 6කට බෙදුවා කියලා. එතකොට 6කට බෙදුවාන් පස්සේ අර කොයින් දෙකක් අතරනේ සරලා මේ සබ් ඉන්ටර්වල්. එතකොට එකකින් වෙන්නේ 6න් බෙදුවාම 1ට 6නේ. එතකොට 1ට 6ව දෙකක් තමයි මෙතන එන්නේ. අද මේ ඉන්ටර්වල් එක h කියලා ගත්තොත් හරිද? ආ කියන්නේ x1 රින x2 කියන එක කෙනා එන්නේ එක මේ ඉන්ටර්වල් එක h එකක් නම් ඒ වගේ දෙකක් තමයි මෙතන 2h. මෙතන x2 මෙතන 2h. එතකොට මේ දෙකට මේක අන්න 3යි. මෙතන 3යි. හරි. එතකොට මේක අපි පොදුපද එළියට ගත්තා h විදියට තුනක් ඊළඟට එතකොට ධන f(x2) ධන 4යි f(1) fx2 ධන fx4 ධන 4යි fx5 ඔය විදිහට එන්න යනකම් යනවා. හරි එතකොට මේ සිග්මා ලකුණක් හදන්න ගන්නවා. සිග්මා fx0 ධන මෙවන මේක හැමතිස්සෙම f0 තරනේ ඊට ඉස්සරහින් ඉන්න x2 නේ x2 එක දෙපාර අලිය. ඊට පස්සේ මෙතනත් ඊළඟ පදේට f එකක් එනවා f4 එක එතකොට දෙපාරක්. එතකොට ඉරට්ටේ සංඛ්‍යා හැම වෙලාවෙම දෙපාරක් ලියලා තියෙනවා. එතකොට 2යි fx2 ධන 2යි fx4 විතර. ඊළඟට ඔත්තේ සංඛ්‍යා ඔක්කොම 4 පාරක් ලියනවා. 4 වාරයක් fx1 4යි fx මෙතන f2 f
x4 අතර තියෙන f5 x5 sorry x3 මෙතන x3 එනවා. හරිද? එතකොට අපිට එනවා x බෙදීම 3යි sigma fx naught ධන 2යි sigma x2 ධන xi කියලා ගන්නවා xi. එතකොට i සමානයි එතන 2යි i කියලා ගන්නන්නේ 2යි i කියලා. එතන i සමානයි 1 ඉඳලා n බෙදීම 2 ඍණ 1. එතන පද කීයක් එකතු වෙනවද? අවසාන පදයට එන්නේ n ඍණ 1නේ. not so n ඍණ 2ක් එනවා. හරි මේ පදයක් බලමු. ඊට පස්සේ 4යි sigma i සමානයි 1 ඉඳලා එතකොට fx කියන එක කියන ඔක්කොම ඔත්තේ සංඛ්‍යා නේද එකතු වෙන්නේ ඍණ 1. i සමානයි 1 දී 1 එනවා. i සමානයි 2 දී 3 එනවා. ඔය විදිහට. එතකොට i ඊළඟට අවසාන පදේ එන්නේ n ඍණ 1 වෙනි පදේ. මැද පදේ විදිහට එන්නේ අවසානයේදී n ඍණ 1 වෙනි පදේ. එතකොට 2යි i ඍණ 1 මේකෙදී මේ සමාන වෙන්න ඕනේ අවසාන පදයට n ඍණ 1 වෙනි පදයට. එහෙනම් i සමානයි n බෙදීම 2 දක්වා තමයි එතන එකතු වෙන්නේ. එතකොට මෙතන 2යි i ගෙන් අවසාන පදේ එන්නේ බලන්න අවසාන පදයට මොකක්ද දෙන්නේ කියලා. අවසාන පදයට එන්නේ n ඍණ 2ක්. එතකොට i සමානයි n ඍණ 2 බෙදීම 2යි කියන්නේ n බෙදීම 2 ඍණ 1යි. හරි. ඔය විදිහට තමයි ඕක එකතු වෙලා එන්නේ. හරිද? මේක තමයි එතකොට අවසානයේ අපිට එන්නේ composite Simpson rule එක. හරි. බලමු මේක වෙන්නේ. තමයි එන්නේ. මේකේ අවසානයේට මෙතන මේ අවසානයේ මේකටවත් එකතු වෙන්නේ නැති එකක් තියෙනවානේ xn කියන එක කෙනා එකතු වෙන්නේ නැහැ නේ. ඒක අවසානයේ තියෙන්න ඕනේ. ඊට පස්සේ මම මේකේ h බෙදීම 3යි sigma f naught එනකොට a ආදේශ කරලා ලියා ගන්නවා. 2යි sigma i equals 1 to fx 2යි i. 4යි sigma i equals 1 to n බෙදීම 2යි f 2යි i ඍණ 1යි ධන fb. හරි. ඕක තමයි ඉන්නේ. හරි. ඊට පස්සේ මේකෙන් ගණන් එන්නේ ඉතින් කෙලිම මේකට මේ ආදේශ කරා සුළු කරා මේකේ ගාණක් දෙකක් හදලා බලන්න. මේක දැන් වෙච්ච තියරි එක තේරෙනවා නම් මේ ගාණක් හදාගන්න පුළුවන්. හරි බලමු අනුකරණය කරන්න එකයට එකයට x කියන එක අනුකරණය කරන්න dx
අපි අනුකරණය කරමු එකේ ඉඳලා දෙකට. හරිද? මේක අපි ඇත්ත ඉන්ටිග්‍රේෂන් එක ගත්තොත් ln x නේ ln x එකේ ඉඳලා දෙකට. එතකොට ln දෙක කරන ln 1යි. එතන ln 2යි. එතකොට i කියන එක වෙන සමාන ln 2ටනේ. අපි බලමු මේක කොම්පොසයිට් නෑ කොම්පොසයිට් නෑ නිකම්ම ට්‍රැපසොයිඩල් රූල් එකෙන් හදලා බලමු. ට්‍රැපසොයිඩල් රූල් එක කියන්නේ ඒ දන 1 to 2 එකට x dx. ට්‍රැපසොයිඩල් රූල් එක කියන්නේ a to b fx dx ආසන්න වශයෙන් සමානයිලු f a ධන f b බෙදීම 2යි b ඍණ ඒට ඕකන කියන්න. තොට f a වෙන්නේ මෙතන f ෆන්ක්ෂන් එක වෙන්නේ එකට x. තකොට එකයට තරම දන්නවා එකේ ඉඳලා දෙකට එකට x dx නේ. තකොට එකයට එක ධන එකයට දෙක බෙදීම 2යි දෙක ඍණ 1යි. එතකොට මට මෙතනින් එනවා එතනින් 1යි 3 බෙදීම 4ක් කියලා. හරිද? එතකොට බලන්න මේකේ ln දෙකේ තාගේ ln දෙකේ ඇත්තගෙන 0.6යි 9යි 3යි ගන්න. මෙතනින් අපිට එනවා 0.75ක් කියලා. හරිද? එතකොට එන approximation එක ඉතින් ගොඩක් ලොකු error එකක් තියෙනවා. ඒ වුණාට ටිකක් ආසන්නයි උත්තරේ. හරි ඊට පස්සේ අපි බලමු මේකම composite Simpson එකෙන් හරියට. composite Simpson එක කියන්නේ f a ධන f b ධන f c තර f c බෙදීම b ඍණ a බෙදීම 6ක් කියලා. එතකොට මම ගන්නවා එකේ ඉඳලා දෙකට එකයට x dx සමානයි සමානයි එකයට x ආදේශ කරනවා 1 එකයට x ආදේශ කරනවා 2 තර c කියන්නේ 1.5යි 1.5යි ln කියන තුන බෙදීම 1යි b කියන 2 ඍණ 1 බෙදීම 6යි. එතකොට මම මෙතනින් එනවා 3 බෙදීම 2යි 8 බෙදීම 3යි 6යි. මෙතන එනවා එතකොට 9යි 16යි 36යි 25 36ක් කියලා. එතකොට මේක ආසන්න වශයෙන් 0.694 දැක්කද? මේක composite trapezoidal rule එකට වඩා composite Simpson එක ගොඩාක් ආසන්න වගේක් එනවා. ඇත්තම වැලියු එක තියෙන්නේ ln දෙකේ 0.6යි 9යි 3යි 1යි 4යි 7 වගේ ගන්න. එතකොට අපිට මේකට ගොඩාක් ආසන්නයි මේක. හරි ඊළඟට බලමු මේක සබ් ඉන්ටර්වල්ස් වලට කඩලා සබ් ඉන්ටර්වල් අපි හිතමු 10ට කඩුවා කියලා 10කට නේ සබ් ඉන්ටර්වල් මම මේක 4කට කඩනවා. හරි මට කියන්න අමතක වෙච්ච වැදගත් එකක් තියෙනවා වැදගත් කාරණයක් composite Simpson rule එකේදී අපි ගන්න n ඒ කියන්නේ බෙදෙන සබ් ඉන්ටර්වල් ගාන අනිවාර්යයෙන්ම ඉරට්ටේ වෙන්න ඕනේ. 5 කියන්නේ 4 2 4 අර 5 වගේ වුණා කියමු. ඒක 5 වගේ වුණොත්
අපිට මේ එක පොයින්ට් එකක් මිස් වෙනවා. ඒ කියන්නේ අපි ගන්න පොයින්ට් 3න් 3ටනේ. පළවෙනි පොයින්ට් එකේ A එනවා B නේ. එතකොට මේ අතර 4ට බෙදුවම 1 2 3 4. එතන මැද්ද තියෙන්නේ 3යි. හරිද? එතකොට මෙයා පළවෙනි පොයින්ට් 3 සලකනවා මේ පොයින්ට් 3 සලකනවා. එතකොට ගානට බෙදිලා එනවා. හැබැයි මේ හිතන්නකෝ මම මේක බෙදුවා කියලා කොටස් 5කට A B කොටස් 5කට බෙදලා 4 1යි 2යි 3යි 4යි 5යි. එතකොට මම මේ 3 සලකනවා ඊළඟට මේ 3 සලකනවා. එතකොට මට මෙතන ඉතුරු වෙන්නේ 1යි. 1 ඉන්ටර්වල් එක. හරිද? එතකොට මට මේක සලක ගන්න බැරි වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම අපි බෙදන ගාන මේ ඉරට්ටේ වෙන්න ඕනේ. හරිද? කොම්පොසයිට් සිම්ප්සන් රූල් එකේ. හරි ඊළඟ බලමු අපි හදන්න කොම්පොසයිට් ට්‍රැපසොයිඩල් එකේ රූල් එක. එතකොට කොම්පොසයිට් ට්‍රැපසොයිඩල් රූල් එක කියන්නේ සිග්මා h බෙදීම 2යි A යන 2යි සිග්මා f I equals 1 to n minus 1 fb. ඕකනේ කියන්නේ. එතකොට මම ගන්නවා මේක 4කට බෙදනවා. එතකොට A ඍණ B කියන්නේ මෙතන h කියන්නේ මොකද? B ඍණ A බෙදීම n ට. හරිද? n සමාන 4යි. එතකොට B කියන්නේ 2යි මෙයා 1යි මෙයා 4යි. එතකොට කියන්නේ 4යි. h කියන්නේ 4යි. එතකොට h කියන්නේ 4යි බෙදීම 2යි. ෆන්ක්ෂන් එක මොකද? ෆන්ක්ෂන් එක cat x නේ. cat x නම් ආදේශ කරනවා a 1 a සමාන 1යි b සමාන 2යි. ධන සිග්මා දෙවාරයක් i සමාන 1 ඉඳලා n කියන්නේ 3 දක්වා 1යට xi ධන fbn 2 ධන 1යට 8යි 1යි 2යි එතකොට මේක අපි දන්නවා xi කියන්නේ කවුද? h ධන jh ධන a නේ. එතකොට j සමාන 1යි h සමාන 1යට 4යි a සමාන 1යි. x1 කියන්නේ a සමාන 1යි j සමාන 1යට 4 ධන 1යි. එහෙනම් 5 වෙදීම 4යි x1 5 වෙදීම 4යි. ධන x2 කියන්නේ එතකොට 1 ධන 2 වෙදීම 1යට 4යි. x3 කියන්නේ 1 ධන 3 වෙදීම 1යට 4යි. ධන 1යට 2යි 1යට 8යි 1 ධන දෙවාරයක් මෙයාත් මම ලියනවා 1 ධන 1යට 4 කියලා. එතකොට මෙතන 1 2යි 3යි 1යට 4 ඒවා 1 ධන 2 ධන 3යි. එතන 1යට 8යි 3 වෙදීම 2යි 6ක් ධන මෙතනින් එනවා 6ක්. එතකොට 6 කියන්නේ මේක කැපෙනවා 2යි මෙයා කැපෙනවා 3යි. මෙයා දෙකෙන් හිටියනවා 6යි මෙයා දෙකෙන් හිටියනවා 3යි. හරිද? මේ දෙන්න එකතු කරාම 3 බෙදීම 2යි. එතකොට 9යි
9 ගන්න 3 බෙදීම 2 බෙදීම 8යි. මෙතනින් අපිට කාදශම් 5 කියන්නේ 18යි 10.5 බෙදීම 8. එතකොට එකයි 2යි දැන් බලන්න මොකක් හරි සුළු කිරීමක් වැරදිලා නේද? h සමාන වෙනනේ කොටස් 4කට බෙදන්න. එතකොට h සමානයි 1ට 4 එක හරි. ඊට පස්සේ දෙවාරක් 1ට x. හයි තම 2යි 3යි 4.5යි 9යි 10යි 10.5 මට මෙතනින් මට මෙතන අනිවාර්ය කරලා 1.3යි 1යි 2යි හරිද? සාමාන්‍යයෙන් මේක මොකක් කර අවුලක් තියෙනවද දන්නේ නැහැ. මේ මම හදපු සුළු කිරීම වල ඒ පොඩ්ඩක් ආයෙ බලන්න. හරි එතකොට ක්‍රමය ඔක තමයි. ක්‍රමය මේක. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද composite Simpson rule එක හදන්නේ. හරි composite Simpson rule එක මොකක්ද කියන්නේ? composite Simpson rule එකේ බලමු composite Simpson එක කියන්නේ x fx dx a to b ආසන්න වශයෙන් සමාන වෙනවා h බෙදීම 3යි sigma fa ධන fb 2යි sigma j equals 1 to n බෙදීම 2යි ඍණ 1යි f x 2යි j ධන 4 වාරයක් sigma j equals 1 to n බෙදීම 2යි f 2යි j ධන 1 හරි ඕකනේ. එතකොට මම බෙදන්නේ මේක 4කට. එතකොට 4 n සමාන 4දී n සමාන 4දී h සමානයි a b බෙදීම a b බෙදීම n. එතකොට මෙතන n කියන්නේ 4යි. a කියන්නේ 1යි b කියන්නේ 2යි. එතකොට h සමානයි 2 මේ දෙකෙන් බෙදීම 4ක් කියන 4. හරි ඊට පස්සේ එක සමාන වෙනවා. h කියන්නේ 1ට 4යි 1ට 4 බෙදීම 3යි. sigma fa කියන්නේ 1ට 1යි fb කියන්නේ 1ට 2යි.
තුන් දෙවාරයක් සිග්මා j equals 1 to n බෙදීම 2 වෙන එක කියන්නේ 4 බෙදීම 2 කියන්නේ 2යි දෙකෙන් එකක් ගියාම 1යි fx i 2යි දැන් 4යි j equals 1 to n divided by 2 කියන්නේ 2යි fx 2යි j දන 1යි හරි ඊට පස්සේ මෙතන නම් 4 12i සිග්මා 2යි 2යි මේ මේක මේ සිග්මා ලකුණ දාලා තියෙනවා මම FA තුනට දාලා මෙතන පොඩි එකක් තියෙනවා මේ මෙතන සිග්මා මෙතන මේ සිග්මා ලකුණක් දාගෙන තියෙනවා මෙන්න මෙතන මේ සිග්මා ලකුණ එන්න ඕනේ කියන්නේ සිග්මා ලකුණ එන්න ඕනේ මේ එකතු කරනකොට එතකොට මේ සිග්මා ලකුණ එන්නේ නැහැ මේක සිග්මා ලකුණ එන්න ඕනේ මෙතනටයි හරි මෙතන මිලියන් දාව සිග්මා ලකුණ එන්නේ නැහැ මෙතන මේ වැරදිලා සිග්මා ලකුණක් දාන කියලා දිගටම කරනවා ඒක වැරදියා කලින් ගෙත් එහෙම එතන සිග්මා ලකුණ එන්නේ සිග්මා එක දාන්නේ අපි සාධාරණ පදේට එතකොට එතන සිග්මා එකක් දාන්න බැහැ සිග්මා ලකුණ එන්නේ හරි ඒක මම හිතන තේරෙන්නේ නැතිලා මම කියන්නේ සිග්මා ලකුණක් එතන එළියට එන්න දෙන්නේ නැහැ කොහොම හරි වැරදිලා වෙන්නේ මේකත් එහෙම ලියුවා ඔව් මෙතනත් ඒක ලියනවා ඒ සිග්මා ලකුණ හදා ගන්න අයින් කළා හරි දෙකයි දෙකට මෙතන එන්නේ අපිට x සමානයි x2 එක විතරයි දැන් මෙතන 4 එනවා දැන් ඍණ එකනේ ඍණ එක x සමානයි 1 එතකොට fx1 එක එනවා fx3 එනවා ඔය ටික තමයි එකතු වෙන්නේ එතකොට මේක xj කියන්නේ jh ධන n j1 කියන්නේ එතකොට a සමාන 1යි එකයට 4 ධන 1යි x1 මෙයා 5 වෙනි 4යි x2 කියන්නේ 1 ධන 1 වෙදීම 4යි කියන්නේ 3 වෙදීම 2යි x3 කියන්නේ 1 ධන 3 වෙදීම 4යි කියන්නේ 7 වෙදීම 4යි එතකොට එකට 12යි 3 වෙදීම 2යි x2 කියන්නේ 3 වෙදීම 4යි fx ටනේ ආදේශ කරන්නේ 3 වෙදීම 2යි ධන 4යි fx2 කියන්නේ fx1 කියන්නේ එතකොට 1 වෙදීම 5 වෙදීම 4යි fx3 කියන්නේ 1 වෙදීම 7 වෙදීම 4යි
එතකොට මෙතන 1ට 12යි, 3 බෙදීම 2යි, 4 බෙදීම 3යි, 8 බෙදීම 5යි, sorry 4 අඩි ගියම 4 බෙදීම 5යි, 4 බෙදීම 7යි. ඊට පස්සේ 1ට 12යි, 3 බෙදීම 2යි, 4 බෙදීම 3යි, එතන 16 එතන ආයි 16ක් එළියට ගන්නවා. 4ත් ආයි එළියට ගත්තම 16යි. එතකොට 7යි 5යි 4 5 35යි. 1ට 12යි, 3 බෙදීම 2යි, 4 බෙදීම 3යි, 7යි 5යි 12යි. එතකොට 16 වැඩි කිරීම 12. බෙදීම 35. එතකොට කයිෂන් 5 ධන 16 12 35. එතකොට මෙතන අපිට එනවා වැලියු එක 0.6යි 9යි 3යි 2යි 5යි. අර ගොඩාක් කියන්නේ දශම ස්ථාන 4කට විතර නිවැරදි වෙනවා අපිට. 5යි 3යි 9යි 6යි 8යි. දශම ස්ථාන 4කට විතර නියද වෙනවා. හරියට දශම ස්ථාන 3ක් වෙනවා. දශම ස්ථාන 3 මේ තුන නිවැරදි. හරියට වෙනවා. හරි මෙයත් පොඩ්ඩක් ආසන්නයි. මෙයා එක එන්නේ. ඊළඟට මේ කලින් ගානේ මෙතන පොඩි වැරදක් කරා. මේකේ x1ට ආවේ 5 බෙදීම 4යි. හරි එතකොට 1 යට 5 බෙදීම 4. මම කෙලින්ම මේ xi කියලා ආදේශ කරේ. ෆන්ක්ෂන් එකට ආදේශ කරන්නේ එතකොට 1 යට 5 බෙදීම 4 එනවා. හරි ඊට පස්සේ x2 වෙන්නේ 3 බෙදීම 2යි. 3 දෙක කියන්නේ 1 යට 2 බෙදීම 3යි. ඊට පස්සේ x3 වෙන්නේ 3 බෙදීම 4යි කියන්නේ 7 බෙදීම 4යිනේ. 1 යට 7 බෙදීම 4යි. එතකොට එතන බැලුවාම උත්තරේ ඊයේ දෙන්නේ එකයට 8යි 1 ධන 2යි එතන 3 බෙදීම 2යිනේ 3 බෙදීම 2 3 බෙදීම 2 කියන්නේ මම ගන්න මේක 6 බෙදීම 4ක් කියලා. එතකොට ආයි 1ට 5යි 1ට 6යි 1ට 7යි 4ක් එළියට ගන්න පුළුවන්. එතකොට 8ක් වෙනවා. ධන මේ පැත්තේ එක මම මෙයාට එකතු කරනවා. එතකොට 3 බෙදීම 2යි. එක ධන භාග. හරි අපි බලමු මෙයා සුළු කරලා මේක සුළු කරාම අපිට ආසන්න වශයෙන් 0.6යි 9යි 7යි 0.2යි 3යි 8යි 0.9යි. ඕක තමයි එන්නේ ගැල්ලගේ. එතකොට දශම ස්ථාන 3කට වගේ නිවැරදි. හරිද? කලින් එකේ අපිට ගියේ 0.7යි පහ. එතකොට අපි මේක සබ් ඉන්ටර්වල් බෙදන සබ් ඉන්ටර්වල් ගාන වැඩි වෙන මේ අගය අපිට ගොඩාක් ආසන්න අගයක් එන්නේ. හරි? හරි ඔය ටික තමයි කියන්න නම් තියෙන්නේ.
මේකේ එච්චරම අමාරු නෑ ගාන හදන එක මේ එච්චර අමාරු නෑ මේ තියරිය තේරුම් ගත්තනම් අවුලක් වෙන්නේ නැහැ. මොකද්ද වෙන්නේ ගාන ඉස්සරහට කියලා තේරුම් ගත්තනම් මේ කිසිම අවුලක් නැහැ. හරි. හරි එහෙනම් හැමෝටම එක්සෑම් එක හොඳට ලියන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කියන්නේ මේක අන්තිම කුප්පියනේ. අන්තිම නියුමරිකල් වල වෙලාව තිබ්බොත් පේපර් එකක් කරන්න වගේ අදහසක් තියෙනවා. අපි බලමු. එහෙනම් කල් මදි ඉඳලා ගොඩක් කලාවට කරන්න බැරි වෙයි. මම try එකක් දෙන්නම්.